හිත යොමු කරනවා. සංසාරේ මම මෘග සංඥාවන්ට කොටු වෙලා මගේම අම්මා තාත්තා මාව අමු අමුවේ කී වතාවක් මරාගෙන කන්නේ නැද්ද? කී වතාවක් මරාගෙන කන්නේ නැද්ද? කී වතාවක් ඒ මරණීය දුක විඳින්න මං ඇද්ද? දරුවෙක් හැටියට. පින්වතුනි, අතීත පංච උපාදානස්කන්ධ දුක මතු කළ දකින්න. එවිටයි ඔබට අනාගත පංච උපාදානස්කන්ධ දුක මුදවෙන්න පුළුවන්. ඒ නිසා මෘග සංඥා කෝච්චිය දැන් ගමන් ආරම්භ කරලා තියෙන්නේ. ඒ කියන්නේ ලෝභ, ද්වේෂ, මෝහ, අකුසල්, සිල්පද බිඳීම්, මෘග සංඥාව කරා එන කෝච්චිය ගමන් ආරම්භ කරලා තියෙන්නේ. ඉබි ගමනින් තාම කෝච්චිය යනවා. ඉබි ගමනින් යන්නේ. නමුත් තව ටික කාලයක් යනකොට මේ ගමන වේගවත් වෙනවා. කවදාක්වත් ඔබ නැගලා නම් කෝච්චියට ඉන්නේ බැහැ ගන්න හම්බ වෙන්නේ නෑ. අනාගතේ තව යන්න එපා, ඔබට බැහැ ගන්න හම්බ වෙන්නේ නෑ. මෘග සංඥා කෝච්චියේ වේගය වැඩි වෙනවා. ඒ නිසා ඔබ දක්ෂ වෙන්න. ඔබ මේ මොහොත වෙනකොටත් මෘග සංඥා කෝච්චියට නැගලා නම්, ඒ කියන්නේ ලෝභ, ද්වේෂ, මෝහයන්, සිල්පද බිඳීම් ජීවිතය කරගෙන තියෙනවා නම්, කරුණාකරලා දැම්ම කෝච්චියෙන් බහින්න. කෝච්චියෙන් බහින්න. මේ මෘග සංඥා කෝච්චිය තාම ඉබි ගමනෙන් යන්නේ. මේක අධිවේගී වුණොත් කවදාක්වත් ඔබට බහින්න වෙන්නේ නෑ. මිනිමස් කන ලේ බොන අනාගත මෘග සංඥාවේ කොටස්කරුවෙක් බවට ඔබ පත් වෙනවාමයි. නැවතීමක් නෑ, නිමාවක් නෑ, අවසානයක් නෑ මේ පංච උපාදානස්කන්ධ ලෝකය. ඒ නිසා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා දුවන ලෝකෙට දුවන්න දෙන්න. කේන්ති ගන්න ලෝකෙට කේන්ති ගන්න දෙන්න. ගහ ගන්න යන ලෝකෙට ගහ ගන්න දෙන්න. බනින්න යන ලෝකෙට බනින්න දෙන්න. විවේචනය කරන ලෝකෙට විවේචනය කරන්න දෙන්න. හොරකම් කරන ලෝකෙට හොරකම් කරන්න දෙන්න. ඔබ නවතින්න. ඔබ නවතින්න. ඔබ කොහොමද නවතින්නේ? ඔබ අකමැති දෙයක් දකිද්දී දැක්කා කියන තැන නවතින්න. දැක්ක දේ විතර්ක කරන්න එපා. ඔබට දකින්න හම්බ වෙන්නම අකමැති දේවල්, අදින් පස්සේ බිහි වෙන ලෝකය තුල ඔබ දකින්නේ අකමැති දේවල්, ඔබට අහන්න ලැබෙන්නේ අකමැති දේවල්. ඔන්න මේ දුක විඳලා සෝවාන් ඵලය ගන්න කියලා. පින්වතුනි, අපි සෝවාන් ඵලය නොගත්තොත්, මේ දුක විඳලා සෝවාන් ඵලය ගන්න අපි අකමැති නම්, බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මෙතන ඉන්න සෑම කෙනෙක්ම සංසාරයේ තුල සතර අපාය මහගෙදරක් කරගෙන ජීවත් වුණා කියලා. ඔබෙත් මගෙත් මහගෙදර ඔබේ ආච්චි සීයා අම්මා තාත්තා දුන්න ගේ නෙමේ. ඒ මහගෙදර අවුරුදු 50ක් ඔබට අයිති වෙයි. ඔබෙත් මගෙත් මහගෙදර සතර අපායයි කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. සතර අපාය මහගෙදරක් කරගෙන ඔබත් මමත් කල්ප ගණන් දුක් විඳලා තියෙනවා. බුදුරජාණන් වහන්සේ වරක් ස්වාමින් වහන්සේලාගෙන් අහනවා, මහණෙනි, ඔබලා සංසාරේ තිරිසන් සත්තු වෙලා ඉපදුන වෙලාවේ, මිනිස්සු ඔබලාගේ බෙල්ල කපාගෙන මරාගෙන කාපු වෙලාවේ ගලාගෙන ගිය රුධිරයද වැඩි, මහා සාගරයේ ජලයද වැඩි කියලා. ස්වාමීන් වහන්සේලා උත්තර දුන්නේ නෑ. ඒගොල්ලෝ දන්නේ නෑ උත්තර දෙන්න. එතන හිටියේ සද්ධානුසාරී ධම්මානුසාරී ස්වාමීන් වහන්සේලා. බුදුරජාණන් වහන්සේ පිළිතුරු දෙනවා, මහණෙනි, ඔබලා සංසාරේ තිරිසන් ලෝකවල ඉපදුන වෙලාවේ මිනිස්සු ඔබලාගේ බෙල්ල කපාගෙන මරාගෙන කාපු වෙලාවේ ගලාගෙන ගිය රුධිරය මහා සාගරයේ ජලයට වැඩි කියලා. පින්වතුනි, අර මහා සාගරයේ ජලකඳ සිහියට නගා ගන්න. ඒ මහා සාගරයේ ජලකඳ එකම රුධිර සාගරයක් කරලා දකින්න. ඒ රුධිර සාගරය කියන්නේ වෙන දෙයක් නෙමේ. ඔබත් මමත් තිරිසන් ලෝකවල ඉපදුන වෙලාවේ මිනිස්සු අපේ බෙල්ල කපාගෙන මරාගෙන කාපු වෙලාවේ ගලාගෙන ගිය රුධිරයයි කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. පින්වතුනි, මොනසා පංච උපාදානස්කන්ධ දුකක්ද? මේ දුක බුදුරජාණන් වහන්සේලාත් පූර්වේ නිවාසානුස්සති ඥානයෙන් දකිනවා, චුතූපපාත ඥානයෙන් දකිනවා. දැකලයි අර උපමාව කියන්නේ, අනේ අවුරුදු 300ක් වේවැල් පාරවල් කාලා සෝවාන් ඵලය ගන්න ලාභයක් මම දෑස් පියාගෙන දකිනවා. මං බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයෙක්. මම සිල්පද බිඳලා සිල්පද දුර්වල කරගෙන මම අපවත් වෙන වෙලාවේ සිහි මුලාවෙන් මැරිලා මං බල්ලෙක් වෙලා ඉපදුනත්, මං බල්ලෙක් වෙලා ඉපදුනත් ආත්ම භාව 500ක් මම බලු කුලේ. හොඳට තේරුම් ගන්න, ඕනෑම තිරිසන් සතෙක්. නැවත ඒ කුලේමයි ඉපදෙන්නේ. මොකද එයාට ධර්මයක් දන්නේ නෑ, එයාට හොඳක් නරකක් දන්නේ නෑ, රැළමයි උපාදානය වෙන්නේ. එහෙනම් දැන් මොකද්ද වුනේ? මං සිල්පද බිඳගත්තා, සිහිමුලා වෙලා අපවත් වුණා, බල්ලෙක් වෙලා ඉපදුනා, ආත්ම භාව 500ක් බලු කුලේ. එතකොට ආත්ම භාව 500ක් බලු කුලේ ඉපදෙද්දී ඒ බල්ලා පින් කළාද? කුසල් වැඩුවා?.